එකේ SD කාඩ් එකේ pen drive එකේ තියෙන data delete වුණොත් මොකද කරන්නේ? කතා කරමු හැම වෙලේම ළඟ තියාගන්න ඕන tool එකක් ගැන. සාදරයෙන් පිළිගන්නවා තවත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මේ වෙනකොට අපි පාවිච්චි කරන ෆෝන් එකක් වෙන්න පුළුවන්, අපේ pen drive එකක්, එහෙමත් නැත්නම් මේ digital කියන ලෝකයේ තුල අපි අපේ ඊටමත් important data save කරලා තියාගෙන ඉන්නවා. ඉතින් මේ data අපේ pen drive එකක් වෙන්න පුළුවන්, එහෙමත් නැත්නම් camera එකේ SD card එකක් වෙන්නත් පුළුවන්, එහෙමත් නැත්නම් අපේ computer එකේ desktop එකේ laptop එකේ hard drive එක වෙන්න පුළුවන්, Mac එකෙත් වෙන්න පුළුවන්. ඉතින් මේ දේවල් අපි අතින් සමහර වෙලාවට delete වෙනවා. ඒ වගේම තමයි සමහර වෙලාවන් වලදී අපි pen drive එකක් එහෙමත් නැත්නම් SD card එකක් වගේ ඉක්මනට format කරලා දානවා මේක නැවත use කරන්න වැඩි හිතන්නේ නැතුව. ඉතින් ඊට පස්සේ තමයි අපිට මතක් වෙන්නේ මේකේ තිබ්බ important data අනිවාර්යයෙන්ම අපිට අවශ්‍යයි දැන් මේක කොහොමද ගන්නෙ කියන එක. ඉතින් මේ වෙනකොට මේ විදිහට අපේ ඩිජිටල් දත් අපිට වඩාත් වැදගත් වෙන නිසා පළවෙනිම දේ තමයි data backup කියන දේ. මේ නිසා ඔයාට අත්‍යවශ්‍යම දේවල් වල backups හදා ගැනීම ඉතාමත් හොඳ solution එකක් වෙනවා. ඉතින් මේක ගොඩක් දෙනෙක් කරන්නේ නැහැ. මොකද අපේ hard එකේ එහෙම නැත්නම් pen drive එකේ මේක තියෙනවා නේද කියන නිසා. නමුත් ඒ විශ්වාසය තියාගෙන හිටියට සමහර විට අපි මේ pen drive එක දෙන කෙනෙක් වෙන්න පුළුවන්, එහෙමත් නැත්නම් අපිටම අමතක වෙලා වෙන්න පුළුවන්. මේක අපි format කරන්න, එහෙමත් නැත්නම් අපි අද මේවා delete කරලා recycle bin එකට, එහෙමත් නැත්නම් shift delete එකක් එක්ක permanent delete මේ වගේ දේවල් වලින් අපේ data නැති වෙන්න තියෙන ඉඩකඩ ගොඩක් වැඩි. ඉතින් මේ විදිහට අපේ අතෙන් data නැති වුණොත් මම හැම වෙලේම කියන දෙයක් තමයි පළවෙනි දේ ඔයා අදාළ කරන device එක use කරන්න එපා. ඉතින් එහෙමනම් ඔයාගේ USB drive එක, එහෙම නැත්නම් ඔයාගේ SD card එක, එහෙම නැත්නම් ඔයාගේ hard drive එකේ තියෙන data delete වුණොත් ඒවා recover කරන්න පහසුම ක්‍රමයක් තමයි Tenorshare 4DDIG කියන software එක. ඉතින් අපි බලමු මේ software එක download කරගන්න එකේ ඉඳලා recover කරන විදිහ දක්වා කොහොමද කියලා software එක පාවිච්චි කරන්නේ. පළමුවෙන්ම අපි කරන්න අවශ්‍ය වෙන්නේ Tenorshare 4DDIG කියලා අපේ search engine එකෙන් search කරගන්න එක. ඉතින් පළවෙනිට මෙන්න URL එකෙන් ඔයාලට පුළුවන් Tenorshare 4DDIG page එකට යන්න. මේ page එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් Windows වලට වගේ Mac වලටත් අවශ්‍යයි නම් මේක download කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේක මිලදී ගන්නවා නම් full version එක unlock කරගන්න ඔයාලට මාසෙකට $46.95 එහෙම නැත්නම් අවුරුද්දකටම 49.95ක් විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඔයාගේ Visa Master Credit Debit Card එකක් කරහා මේකේ key එකක් බොහොම පහසුවෙන් ගන්නත් පුළුවන්. ඉතින් free download එක මම මේ විදිහට software එක download කරගන්නවා. එතනදී ඔයගොල්ලන්ට කියන්න අවශ්‍ය දේ තමයි බැරි වෙලාවත් ඔයාගේ C drive එකේ නම් යම් කිසි විදිහකට ෆයිල් එකක් recover කරන්න තියෙන්නේ. මේක ඔයාලට පුළුවන් options වලට ගිහිල්ලා වෙනත් drive එකකට install කරන්න. මොකද නැත්නම් C drive එකේම files overwrite වීමක් වෙන්න පුළුවන් software එක install කරන්න යද්දි. ඉතින් බොහොම straight forward install එකක්. බොහොම ඉක්මනින් download වෙනවා, install වෙනවා. megabyte 250ක් වගේ ප්‍රමාණයක් තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් interface එක බොහොම පහසුයි. ඔයගොල්ලන්ට පේනවා ඇති මීට කලින් අපි Tenorshare 4DDIG software එක පාවිච්චි කරාට වඩා බොහොම පහසු, ඉතාමත් straight forward interface එකක් තියෙන, UI එකක් තියෙන්නේ. බොහොම පහසුවෙන් මේක අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් දැන් මම USB drive එකක්, external drive එකක් select කරලා තියෙනවා. ඔයාලට පේනවා තියෙන files. මේ files ටික මම සාමාන්‍ය විදිහට delete කරන්න යන්නේ. මේ විදිහට files ටික අපි අතින් delete වෙන්න පුළුවන් සාමාන්‍ය scenario එකක්. ඒ වගේම තමයි අපි හිතමු අපේ අතින් file ටික delete නොවි අපි USB drive එක format කරා කියලා. ඉතින් මෙතනදී මම කරන්න යන්නේ මගේ externally connect කරලා තියෙන USB drive එක format එකක් දෙන්න. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති drive එක ඇතුලේ කිසිම දෙයක් නැහැ. මම files ටික delete කරපු නිසා. ඉතින් දැන් මම මේ drive එක format කරනවා. ඉතින් quick format එකක් සාමාන්‍යයෙන් අපි හැමෝම දෙන quick format එකක් තමයි මෙතනදී මම දෙන්නේ. මේ format එකෙන් පස්සේ කොහොමවත් අපේ drive එකේ details නැහැ. දැන් මම යන්නේ මේකේ recovery process එකට. මේකේ recovery එකට ගියාම අපිට පුළුවන් අපේ drive එකේ අපි scan කරන තැන file ගොඩාක් තිබ්බනම් අපිට අවශ්‍ය කරන දේ විතරක් ගන්න. ඉතින් මෙතනදී මම හැම file type එකක්ම තෝරලා මේ විදිහට recovery එක ලබා දෙනවා. මෙතනදී fast scan එකක් ගිහිල්ලා ඊට පස්සේ මෙතනදී deep scan එකක් යනවා. මේකත් 100%ක් යනකම් ඉන්න එක ගොඩක් හොඳයි අපේ files වල recover කරගන්න ඔක්කොම ටික. ඉතින් දැන් මම මේ ඔක්කොම files ටික recover කරගන්නවා.
මේ search result එකෙන් ආපු. ඉතින් මෙතනදී මට location එකක් දෙන්න පුළුවන් කොහෙටද save වෙන්න ඕනේ කියලා. එහෙනම් අපි බලමු අපේ files ටික තියෙනවද කියලා. ඉතින් සමහර විට ඔයගලන්ට මතක නැතුව ඇති අපේ original files මොනවද තිබ්බේ කියලා. ඉතින් මේ original files දැන් මම screen එකේ පැත්තකින් ඔයගලන්ට පෙන්නන්නම්. අපිට තියෙනවා image files, ඒ වගේම video files කීපයක්, word document එකක්, PDF එකක්. ඉතින් දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ image files වලින් කීපයක් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් JPG files කිසිම ප්‍රශ්නයක් නැහැ original resolution එකෙන් තියෙනවා. ඒ වගේම තමයි මෙතනදී අපිට Word document එකක් තිබ්බා. ඉතින් මේ document එකත් නම වෙනස් වුණාට ඔයගලන්ට බලා ගන්න පුළුවන් තිබ්බ එක Word document එකත් recover වෙලා තියෙනවා අපිට පාවිච්චි කරන්න පුළුවන් මම ලියපු script එක. ඒ වගේම තමයි අපිට මෙතනදී movie files කිසිම ප්‍රශ්නයක් නැතුව recover කරගන්න පුළුවන්. මෙතනදී movie files විවිධ folders කීපයක් යටතේ මේ MP4, M4V, M4A විදිහට මෙතනදී එකම files ටික recover කරන්න මේ software එකෙන් try කරනවා. ඉතින් මේ folders වලින් එහාට ගියාම MP4 කියන එක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් අපේ files තුනම නැවත වතාවක් අර කලින් file එකත් එක්කම recover වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට ගියාට පස්සේ ඔයගලන්ට මතක ඇති අපේ ගාව තිබ්බා තව PDF file එකක්. ඉතින් මේකත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් නම වෙනස් විදිහට recover වුණාට වට අත්‍යවශ්‍ය file එකක් නම් මේකත් අපිට open කරගන්න පුළුවන්. ඉතින් ඔන්න හැම වෙලාවෙම ඔයාගේ desktop එකේ laptop එකේ install කරලා තියාගන්න අවශ්‍ය tool එකක් තමයි Tenorshare 4DD IG කියලා කියන්නේ. මේ හරහා බැරි වෙලාවට ඔයාලට අමතක වෙලා delete වෙන එහෙම නැත්නම් මේ විදිහට ඊටමත් හදිස්සි අවස්ථාවකදී ඔයාලට file එකක් recover කරගන්න අවශ්‍ය නම් ඒ tool එක ඔයාලට ළඟ තියෙනවා. ඉතින් මේ නිසා අනිවාර්යයෙන්ම Tenorshare 4DD IG මම කියලා දුන්න විදිහටම ඔයාලට download කරලා install කරලා තියාගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මේකේ extended features අවශ්‍යයි නම් ඔයාලට පුළුවන් full version එක purchase කරන්න. links හැමදේම පල්ලේ description එකේ තියෙනවා. ඉතින් thank you කියලා කියනවා Tenorshare. ඒකට අපිත් එක්ක එකතු වුණාට මේ පණ වීඩියෝ වලට අරගෙන එන්න. ඉතින් මේ වගේ videos දිගටම අරගෙන එනවා. subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.